ஆய்வு வந்து எழுதினாட்டம் ஸ்ரீலங்கா டிஸ்னஸ் யூடியூப் சேனல் டோகுலோ சாதனை பிடிக்கணும் மே வீடியோ எங்கப்பி சிசு சாஸ்திர இருக்கும் இப்போ கணக்கு எழுதுன்னு பலாபுரிச்சுதான் மேக்கிங் ஓகுள்ளோட தீ பிரயோஜனித்தவா டூர்னமெண்ட்டுக்கு அக்கெல்லாம் வெஜி ஹரி டூர்னமெண்ட்டுக்கு ஒரு நாம ஹரி ஓகுள்ளுட்டே டூர்னமெண்ட்டுக்கு லாக்கணும் ரிசால்ட் ஓகுள்ளுட்டு மே வெப்சைட்டுக்கு பாய்ச்சிக்கல தனகான புல்வோம் ஏவகே மே வெப்சைட்டுக்கு தவ குடா பிரயோஜன தீனோ ඒ වගේ මේ වීඩියෝ එකකින් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලෝ අපේ channel එකත් එක්ක සම්බන්ධ වෙලා නැත්තම් පහල තියෙන subscribe button එක click කරලා ඔයගොල්ලන්ට අපේ channel එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම අපේ ඉස්සරහට එන්න තියෙන videos ගැන ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් එතන තියෙන bell icon එක click කරන්න. මම මේකේ ඔයගොල්ලන්ට වෙබ්සයිට් එක මුලින්ම කවුන්ට් පාවිච්චි කරන්න කියලා කියලා දෙන්නම්. මේකේ ඔයගොල්ලෝ මේ jessisauce.com එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට හෝම් පේජ් එකට එන්නේ. මේකේ ඔයගොල්ලන්ට දැනට තියෙන හැම ටූර්නමන්ට් එකක්ම තියෙනවා. ඒ කියන්නේ මේකට අප්ලෝඩ් කරලා තියෙන හැම ටූර්නමන්ට් එකක්ම තියෙනවා. මේකේ ඔයගොල්ලෝ ශ්‍රී ලංකා ෆෙඩරේෂන් එකට යන්න ඕනේ XRA කියලා තියෙන්නේ. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට ශ්‍රී ලංකාවේ මේකට අප්ලෝඩ් කරපු ටූර්නමන්ට් මොනවද කියලා මෙතනින් බලාගන්න පුළුවන්. ඔයගොල්ලෝ ලංකා ෆෙඩරේෂන් එකට ගියාට පස්සේ ලංකා ෆෙඩරේෂන් එකට අප්ලෝඩ් කරලා තියෙන ටූර්නමන්ට් මෙතන තියෙනවා. අපි මේ ටූර්නමන්ට් එකට ගිහිල්ලා බලමු. එතකොට මේ ටූර්නමන්ට් එකට ගියාම ඔයගොල්ලන්ට පේනවා ඇති ඔයගොල්ලන්ට මෙතන බෝඩ් පෙයරින් කියන්නේ පෙයරින් එක කවුද කාගෙත් එක්ක රැද්ද කියලා හොයාගන්න පුළුවන්. ඒ වගේම රෑන්කින් ලිස්ට් තියෙනවා. රෑන්කින් කියන්නේ ස්ටෑන්ඩින්. මේ ඔයගොල්ලන්ට රවුන්ඩ් එකෙන් රවුන්ඩ් එකට බලා ගන්න පුළුවන්. ඒ වගේම ටූර්නමන්ට් එක ප්ලේ කරේ කවුද කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මතක තියාගන්න මෙතන පළවෙනි ප්ලේස්ල 150 විතරේ පෙන්නන්නේ ඊට වැඩි ප්ලේස්ල ඉන්නවා නම් මෙතන ඔයගොල්ලෝ මේ show complete list කියන එක ක්ලික් කරාම අනිත් ප්ලේස්ල ඔක්කොම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයගොල්ලන්ට tournament එකේ details hide කරලා තියෙන්නේ ඒවා බලා ගන්න ඕන නම් මෙතන show tournament details ක්ලික් කරාම ඔයගොල්ලන්ට tournament එකේ details ටික බලා ගන්න පුළුවන්. එතකොට කවුද ඕගනයිසර් චීෆ් ආබිටර් කවුද ආබිටර්ස්ලා කවුද හිටියේ ටූර්නමන්ට් එකේ ටයිම් කන්ට්‍රෝල් එක මොකද්ද සීප දවස් මොනවාද ඔක්කොම විස්තර ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලන්ට මේ බෝඩ් පෙයරින් එක රවුන්ඩ්ස් 9ම දැන් මේ ටූර්නමන්ට් එක ඉවරින් ඉඳන් රවුන්ඩ්ස් 9ම තියෙනවා. ඔයගොල්ලෝ ටූර්නමන්ට් එකක් අතරතුර මේකට આવුත් එහෙම අපේ හිතමු 4th රවුන්ඩ් එකේදී ආවා කියලා ඔයගොල්ලන්ට 4th round එකේ කවුද ඔයගොල්ලන්ට අද ඉන්න හිටියේ ඉන්නේ කියලා හැම බලා ගන්න මේකෙන් පුළුවන්. එතකොට tournament එක අතරතුර ඔයගොල්ලන්ට මේකට ඇවිල්ලා ඔයගොල්ලන්ට කවුද ඉන්නේ කියලා බලා ගන්න පුළුවන් අද. එතකොට ඔයගොල්ලන්ට එතන display කරන pairing බලන්න ඕනේ. internet එකට ඇවිල්ලා මේකට tournament එක upload කරලා තියෙනවා නම් මේකට ඇවිත් කවුද ඉන්නේ කියලා හොයා ගන්න පුළුවන්. ඒ වගේම ranking list after හැම round එකකම ඉවරනාම standings මෙතන upload වෙනවා. එතකොට ඔයගොල්ලෝ මෙතන after round 9 ආපුවම final ranking බලා ගන්න පුළුවන්. මෙතන round 9 tournament එකක් ඉඳලා මෙතන final ranking එක after round 9. එතකොට ඒත් ඔයගොල්ලෝ tournament එක මැදදී ආවොත් ඔයගොල්ලෝ round 5 වල ආවා කියලා හිතමු. එතකොට ඔයගොල්ලෝ 5 වල එක click කරාම round 5ක් ඉවර වුණාම කවුද මොකද්ද ඔයගොල්ලන්ගේ rank එක කියලා බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලන්ට මේක තව විස්තරයක් බලා ගන්න පුළුවන් ටෝර්නමන්ට් එකේ මොනවද පාවිච්චි කරන ටයි බ්‍රේක් එක. එතකොට ටයි බ්‍රේක් මේකට අප්ලෝඩ් කරලා තියෙනවා නා ඔයගොල්ලන්ට මොනවද ටෝර්නමන්ට් එකේ පාවිච්චි කරන ටයි බ්‍රේක් මොනවද කියලා බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලෝ හෝම් පේජ් එකට ගියාම ඔයගොල්ලන්ට පේනවා ඇති අන්තිමට අප්ලෝඩ් කරපු ටෝර්නමන්ට් 50 විතරයි පෙන්නන්නේ. එතකොට ඔයගොල්ලන්ට කරන් ටෝර්නමන්ට් එක මොනව හරි විස්තර ගන්න ඕන නම් ඔයගොල්ලෝ යන්න ඕනේ මේ ටෝර්නමන්ට් ඩේටාබේස් කියන එක. ඒකට ගිහින් ඔයගොල්ලන්ට ටෝර්නමන්ට් එක සර්ච් කරගන්න පුළුවන් මොන ටෝර්නමන්ට් එකද කියලා. එතකොට ඕන ප්ලේයර් ඒ ටෝර්නමන්ට් එක ඔයගොල්ලෝ ප්ලේ කරලා තියෙනවා නම් ඔයගොල්ලන්ගේ නම පාවිච්චි කරලා සර්ච් ප්ලේ කියලා ප්ලේයර්ගේ නම දාලා ටෝර්නමන්ට් එක මොකක්ද කියලා හොයාගන්න පුළුවන්. නැත්නම් මේ ටෝර්නමන්ට් සර්ච් එකට ගියාම ඔයගොල්ලන්ට ටෝර්නමන්ට් එකේ නම දන්නවා නම් නම දාලා සර්ච් කරන්න පුළුවන්. නැත්නම් ගේ නම දන්නවනම් ඒක දාලා සර්ච් කරන්න පුළුවන්. එතකොට මම මෙතන සීෆාබිටගේ නම දාලා සර්ච් කරලා පෙන්නන්නම් ටෝර්නමන්ට් එක ඔයගොල්ලන්ට. එතකොට ඊළඟට ඩේට් එක මොන
දවස් ඇතුළත තිබ්බේ කියලා දන්නවනම් ඒක ඔයගොල්ලොන්ට දාන්න පුළුවන්. මෙතන ඩේට් එක දාන විදිය පොඩි වෙනසක් තියෙනවා. මේක 2019 1 1 දාන්නේ. මෙන්න මේක 2019 1 1. මොනවත් ස්පේස් නැතුව තමයි දාන්නේ. ඊළඟට ටෝර්නමන්ට් ටයිප් එක ඕල් ටෝර්නමන්ට් කියන්න. Sort according to class update එක හරි. ඊට කන්ට්‍රි එක අනිවාර්යෙන් ශ්‍රී ලංකා කියලා දාන්න. එතකොට ශ්‍රී ලංකාවේ ටෝර්නමන්ට් විතරයි ඔයගොල්ලොන්ට එන්නේ. දැන් මෙතන සර්ච් කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මම chief arbiter ගෙන් සර්ච් කරේ. එතකොට chief arbiter හිටපු ටෝර්නමන්ට් එක ඔක්කොම මෙතන එනවා. එතකොට ඔයගොල්ලෝ ওই ටෝර්නමන්ට් එකක් මොකක්ද ටෝර්නමන්ට් එක මොකක්ද කියලා හොයාගෙන ඒක ක්ලික් කරලා ඔයගොල්ලන්ට ඒ ටෝර්නමන්ට් එකට යන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට ආයෙ මෙතන පේනවා ඇති ඉස්සෙල්ලාගේ details පෙන්වන්නේ. ඒ details එක බලාගන්න මේ show tournament details තරම ඔයගොල්ලන්ට ටෝර්නමන්ට් එකේ details ටික බලාගන්න පුළුවන්. ඊළඟට මම ඔයගොල්ලන්ට තව වැදගත් වෙන දෙයක් කියන්නම්. ඉතින් ඔයගොල්ලන්ට මේ ටෝර්නමන්ට් එකේ මොන හරි විස්තර print out හරි ඔයගොල්ලන්ගේ computer එකට හරි pen එකට හරි දාගන්න ඕන නම් ඔයගොල්ලන්ට තියෙන්නේ මේ එතන ඔයගොල්ලන්ට මේ ෆයිල්ස් එක එක විදිහට export කරන්න පුළුවන්. මෙතන අපි මේ ටෝර්නමන්ට් එකේ ranking after round 6 කොහොමද ගන්න කියලා බලමු. එතකොට මේක ක්ලික් කරා. මේක ඔයගොල්ලන්ට මෙහෙම print කරන්න ඕනේ නැහැ. මේක PDF එකක් විදිහට හරි මේ Excel ෆයිල් එකක් විදිහට හරි ගන්න පුළුවන්. අපි මේක PDF එකක් විදිහට ගමු. එතකොට export PDF කරාම ඒක ඔයගොල්ලන්ට කැමතිනක් save කරගන්න වෙනවා PDF ෆයිල් එකක් විදිහට. එතකොට ඔයගොල්ලන්ට පේන ඇති මේ PDF ෆයිල් එක save වුණා දැන්. මේ PDF ෆයිල් එක ඔයගොල්ලන්ට print කරගන්න පුළුවන්. අන්තිමට ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ට මේ ටෝර්නමන්ට් එකේ ෆයිල් එක download කරගන්න ඕන නම් මේ ටෝර්නමන්ට් කරන්නේ Swiss Manager කියලා software එකකින්. මේ software එක ඔයගොල්ලෝ දන්නවා නම් ඔයගොල්ලන්ගේ ළඟ තියෙනවා නම් ඔයගොල්ලන්ට මේ ටෝර්නමන්ට් එකේ ෆයිල් එක download කරගන්න පුළුවන්. එතකොට ටෝර්නමන්ට් ෆයිල් එක download කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ ටෝර්නමන්ට් එකේ විස්තර ඒ software එකෙන් open කරලා ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මම මේ ෆයිල් එක download කරා. එතකොට අර වගේම ඔයගොල්ලන්ට මේ ටෝර්නමන්ට් ෆයිල් එකෙන් අර විස්තර ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේක සම්පූර්ණ විස්තරයක් ඔයගොල්ලන්ට පා ගන්න පුළුවන් මේ ටෝර්නමන්ට් එක ටෝර්නමන්ට් ෆයිල් එක පාවිච්චි කරලා. ඊළඟට ඔයගොල්ලෝ තව පොඩි දෙයක් දැනගන්න ඕනේ. ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ පවුස් කියලා විස්තරයක් ටෝර්නමන්ට් එකේ print කරලා ගන්න පුළුවන්. දැන් මෙතන මේ මම මේ player ගේ නම තියෙන්නේ. එතකොට පේනවා මෙයාගේ සම්පූර්ණ විස්තරය මෙතන තියෙනවා. මේක ඔයගොල්ලන්ට print එකක් විදිහට ඉස්සෙල්ල වගේම export කරලා ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ ටෝර්නමන්ට් එකේ විස්තර තියා ගන්නවා නම් හරි මේ විදිහට player details ඔයගොල්ලන්ට ඉස්සෙල්ල කරලා තියා ගන්න පුළුවන් හැම ටෝර්නමන්ට් එකේ. ඔයගොල්ලන්ට සම්බන්ධ මොන හරි තව දැනගන්න තියෙනවා නම් අහලා comment එකක් දාන්න. මේ වගේ තවත් video එකකින් හමු වෙමු.